Hi guys, welcome back to my YouTube channel. ඉතින් ඔයගොල්ලන්ට මේ වීඩියෝ එකෙන් බලන්න පුළුවන් අපේ day out එක. ඉතින් ඔය අපි තුන් දෙනා යනවා පික්මි එකක් දාගෙන. මාත් එක්ක ෆොටෝ එකක් ගන්නවා සල්ලි ගන්නවා. එතකොට කමක් නෑ සල්ලි දෙන්න. අයියෝ. අතරමැද්දෙන් ඉතින් පොඩි පොඩි වීඩියෝස් තියෙනවා ගණන් ගන්න එපා. මගේ පිස්සු වැඩ. පේනවනේ ඉතින් එතන පිස්සු වැඩ. ඊට පස්සේ අපි කෑවා ගයිස්, බඩගිනි ඇත්තටම වෙලා අපි බර්ගර් ගත්තා. එතකොට ඊට පස්සේ මේ වොෂ්රූම් එකට ගිහිල්ලා පිස්සු කෙරුවා. එතකොට මේ වීඩියෝ එක තමයි අපි ලස්සනටම ගන්න ගියේ. ඒ වුණාට මොකක්දෝ යම්කිසි දෙයක් සිදු වුණා, ගත්තේ නෑ. ඒ වුණාට කොහොම හරි අපි ආයේ ගත්තේ නෑ වීඩියෝ එක. ඊට පස්සේ ගයිස් අපි මෙන්න මේකට ගියා. මේක තමයි එතන තියෙන මරුම එක. රුපියල් 500යි ගයිස් යන්නේ ඔකට. ඔයගොල්ලෝ කැමති නම් යන්න try කරලා බලන්න ආස හිතේ. ඇත්ත වශයෙන්ම කිව්වොත් මේකේ තියෙන ගුටි කන්න. ඒ කියන්නේ බේරිලා ඉන්න ඕන. ඊට පස්සේ කොහොම හරි අපි හතර දෙනා දැන් ගියා ඕකට. හරිද? ගොඩක් කට්ටිය හිටියා. ඇත්ත වශයෙන්ම කිව්වොත් හරිම ලැජ්ජයි. කරන්න දෙයක් නෑ. ඒත් ඉතින් අපි ගියා මේක සෙල්ලම් කරන්න. කොහොම හරි මරු ආතල් එක හැබැයි මේ කොහොම හරි අපි හතර දෙනා එකට හිටියා. හරිද? ඊට පස්සේ පළවෙනි පාර ඔය ඒ අංකල් ඇවිල්ලා කිව්වා ඔය හතර දෙනා තැන් හතරකට යන්න. එතකොට තමයි සෙල්ලම් කරන්න පුළුවන් කියලා. අපිට තව චාන්ස් එකක් හම්බුණා ෆ්‍රී. පේනවනේ හම්බ වෙලත් කරන වැඩ වැටෙනවයි. අර ඒත් අපි හතර දෙනා වැටෙන්නෙත් එකම. හැබැයි ගායිස් ඒක මරු. ඇත්තටම මරු. ආයේ යන්න හිතෙනවා මේ වීඩියෝ එක දකිද්දි. මරු ෆන් එකක් තමයි ඉතින්. ඉතින් එදා දවස නම් ඇත්ත වශයෙන්ම කිව්වොත් හරිම හොඳයි. හොඳයි කියන්නේ හරිම සතුටින් ගෙවුණා. අපි හතර දෙනා ඉතින් එක එක ඒවා කෑවා, ඔය සෙල්ලම් කරා, කිය කිය හිටියා. ඕවා තමයි ඉතින් එදා දවසේ වුණේ. ඉතින් හරිම ෆන්. එහෙම තමයි ඉතින්. මේක තමයි ඊට වැඩිය ගොඩක් ෆන් මොකද සෙල්ලම් කරන්න තියෙනවනේ. කෝ එහෙම කියන්නේ. එතකොට මේ අපි ගායිස් උඩට ගියා අර රූෆ් ටොප් එකට. ඒකෙත් අපි මොනවද ඩ්‍රින්ක්ස් අරන් බිව්වා. ඉතින් ඊට පස්සේ ඩ්‍රින්ක්ස් අරන් බීලා කියව කියව හිටියා ඉතින්. මේ ඉතින් අපි ඉවර වෙලා ඔය මේ ගෙදර යන්න ඔන්න මෙන්න තියෙද්දි ඊට පස්සේ කොහොමද මේ ෆොටෝස් ගත්තා. ඕවා තමයි වුණේ ඉතින් ඇත්ත වශයෙන්ම කිව්වොත් හරිම මරු. ඔයාලත් යන්න ඔයගොල්ලෝ යාළුවොත් එක්ක ගිහිල්ලා මේ වගේ එන්ජොයි කරන්න. ඉතින් එච්චරයි. මගේ YouTube channel එක subscribe කරන්න.